Hi guys, ඉතින් කොහමද? ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ FinotheGeek YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ YouTube එකේ මේ වෙනකන් වෙච්ච ලොකු YouTube algorithm update එකක් ගැන කතා කරන්න. YouTube shorts සහ YouTube එකේ long form videos අතර තිබ්බ bridge එක නැති කරලා තියෙනවා YouTube මේ algorithm update එකේ. ඉතින් මේක ගැන අපි දැනගත්තේ Bitcoin කියලා තිබ්බා content creators ලා YouTube, TikTok වගේ හැම platform එකකම content creators ලා එකතු කරලා එක තැනක අලුතෙන් එන කට්ටියට ලොකු campaign එකක් වගේ කරා Bitcoin කියලා. එයාලගේ channel එකේ වීඩියෝ එකක් මෙතන තියෙනවා. නම් ඔයාලට ගිහින් ඒක බලන්න පුළුවන් long form video එක. ඉතින් මේකට ඇවිල්ලා හිටියා YouTube එකේ director කෙනෙක් වෙන Todd. ඉතින් එයායි Mr Beast අතර වෙච්ච discussion එකක පොඩි කැලලක් මම දැන් දාලා පෙන්නන්න. මොකක්ද යාලා කතා වුනේ කියලා. As you remember, YouTube is trying to figure out what videos to recommend people, so they keep coming back to YouTube. ඒකේ original video එක යට තියෙනවා. ඉහළ වලට full episode එක බලන්න පුළුවන්. YouTube shorts create කරන කෙනෙක් long form videos දානවා නම් එයාගේ channel එකේ long form videos දානවා නම් ඒ long form videos වලට යන views ප්‍රමාණය අඩුයි. සාමාන්‍යව YouTube shorts සහ YouTube long form videos දාන channel එකක කරන කෙනෙක් නම් ඔයාට ඒක වෙනස තේරෙනවා. ඒ කියන්නේ අර YouTube shorts වල යන views ප්‍රමාණය අර කියන්නේ නැහැ කියලා. short එකක් 10000 views යනවා නම් ඔයා long form video එකක් දැම්මොත් එහෙම ඒක views යන්නේ 50ක් 60ක් විතර views තමයි යන්නේ. ඒක ටිකක් ප්‍රශ්නයක්. මොකද YouTube එකේ algorithm එක වැඩ කරන්නේ ඔයාලගේ personalization එක මත. ඒ කියන්නේ YouTube history එක. ඔයාලගේ YouTube history එක මොකක්ද? ඒ YouTube history එක අනුව තමයි ඔයාලට forward වෙන videos මොනවද කියලා YouTube එකෙන් තීරණය කරන්නේ. ඉතින් YouTube Shorts මේ algorithm එක මේක දැනගෙන හිටියේ නැහැ. YouTube Shorts කියන්නේ අලුතෙන් ආපු දෙයක් 2020. ඉතින් YouTube Shorts මේක කලින් දැනගෙන හිටියේ නැහැ. YouTube team එක මේක කලින් දැනගත්තෙත් දැනුනේත් නැහැ. මොකද මේක අලුතෙන් ටෙස්ට් කරන්න දාපු feature එකක් YouTube Shorts කියන්නේ. සමහර විට ඔයාලට recommendation එන්න පුළුවන් වෙන videos. ඔයාලට අදාළ නැති ඒවා. ඔයා YouTube Shorts බලනකොට ඔයාට සමහර වෙලාවට ඔයා බලන්න අකමැති videos ඔයාට recommend වෙනවා ඇති. ඔයාගේ short windows වල ඔයාට අවදාලා නැති videos ඔයාට එනවා ඇති. ඒ ඔයාගේ search history එකට ඒක යනවා. YouTube එකෙන් හිතන්නේ මෙයා ඒව බලන්න කැමතියි කියලා. එතකොට ඒ හා සමාන long form videos තියෙනවා නම් ඒව ඔයාට සමහර විට recommend වෙන්න තියෙනවා. හැබැයි ඔයා කැමති ඒවා ඔයාට recommend වෙන්නේ නැහැ. මොකද ඉස්සර ඔයා long form videos 10ක් බැලුවොත් දවසකට ඔයාගේ data යන්නේ videos 10ක. හරිද? YouTube එකට ඔයාගේ ඔයා videos 10ක් බැලුවොත් long form videos ඔයාගේ data YouTube එකට යන්නේ videos 10ක. හැබැයි දැන් එහෙම නැහැ. ඔයා දවසකට සමහර විට YouTube shorts 100ක් විතර බලනවා ඇති. එක දිගට බලනවා ඇති. විනාඩියක් වගේ ඇතුළත shorts 40ක් විතර බලන්න පුළුවන්. එතකොට ඔයා හිතන්නකෝ අර ඔයා බලපු long form videos වල data යන එකයි ඔයා බලපු shorts වල data YouTube එකට යන එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඉතින් හිතන්න YouTube shorts දැන් බිලියන ගාණක් views යනවා දවසකට මාසෙකට. හරි. ඒකට ඒ වගේ එන data එකත් එක්ක අර long form videos වලින් එන data YouTube algorithm එකට ගත්තේ නැහැ. ගත්තා අඩුවෙන් ගත්තේ. මොකද YouTube shorts වලින් එන data වැඩි. එතකොට ඔයාගේ long form videos වලට එන views අඩුයි. recommendation system එකේ YouTube එකේ long form videos ටික නිකම්ම අයින් වෙලා යනවා. ඉතින් මේක ප්‍රශ්නයක් වුණා. ඉතින් මේක මොකද කරේ කියලා Todd කියනවා බලන්න පොඩ්ඩක්. It at that time was say, okay, the algorithm doesn't know how to handle shorts and treat that the right way, so we're going to split off the history for the viewer. So when a viewer goes into the main YouTube, we're going to not pay attention to what shorts they watch because we don't want the algorithm to get the wrong idea. But what that means is, since we did that there isn't much of a bridge from short to long form. So if a viewer does discover a channel in shorts and then goes back to long form, right now the system doesn't actually know that they discovered that channel because we disconnected it. ඉතින් Todd කිව්වා වගේ මේක යාලා කරේ ඔයාලට videos recommend වෙන්නේ ඔයාලගේ search history එක අනුව. YouTube short history එක සහ ඔයාගේ long form videos වල අතර තියෙන bridge එක දෙකකට කරලා තියෙනවා. ඒ කියන්නේ YouTube shorts history එකක් වෙනම යනවා. long form videos history එකක් වෙනම යනවා. දැන් මේ දෙක disconnect කරලා තියෙනවා. ඔයා කොච්චර YouTube shorts බැලුවත් ඔයාට ඒකට අදාළ videos recommend වෙන්නේ නැහැ. ඔයා මොහොත ගැන YouTube short එකක් බැලුවොත් ඔයාට මොහොත ගැන YouTube long form videos recommend වෙන්නේ නැහැ. ඔයා මොහොත ගැන long form video එකක් බැලුවොත්
ඔයාට long form වීඩියෝ එකක් recommend වෙයි. වෙන channel එකක හරි ඒ channel එකේම හරි. මම හිතනවා මේ point එකේදී ඔයාලා මම කියන දේ ඔලුවට යන්නද කියලා මේ YouTube upgrade එක ගැන. මේක ගොඩක්ම බලපාන්නේ hybrid channel වලට. YouTube shorts සහ YouTube long form videos දාන channel වලට. දෙකම එකට mix කරලා දාන channel වලට මේක ගොඩක් දැනෙන්න ගන්නවා. මම long form videos විතරක් මේ වෙනකන් දාගෙන ආවා නම් ඒවට හොඳට views යනවා නම් ඒවට කිසි බය වෙන්න දෙයක් නැහැ. ඒ විදිහටම recommendation system එකෙන් යනවා. මේ algorithm update එක දෙන්න හේතුව YouTube එකේ කට්ටිය spend කරන time එක අඩු වෙච්ච එක. ඒ කියන්නේ YouTube shorts වලින් එන recommendation videos නිසා එයාලට recommend වෙන අනිත් videos එයාලා අකමැති videos සමහර වෙලාවට ඇත්තටම recommend වෙනවා ඔයාලට. ඒක නිසා ගොඩක් මිනිස්සු පුරුදු වුණා YouTube එකෙන් time එක less spend කරන්න. වැඩිපුර spend කරන්න කැමති නැහැ. මේකට ගොඩක් complain ගියා. ඒක නිසා තමයි YouTube algorithm update එක ඇවිල්ලා මේ දෙක disconnect කරේ. ඉතින් මේක hybrid channel වලට ගොඩක් බලපානවා. ඒ කියන්නේ YouTube shorts සහ YouTube long form videos දෙකම කරන channel වලට ගොඩක් බලපානවා. ඒ වගේම තමයි ටොට් මේ වීඩියෝ එකේ කියන one of the things the team's working on right now is building that bridge back in and making sure that the system can actually understand, oh, let's give the system the context that they watch these shorts videos in shorts. So they were in like a shorts mode, and then it can learn, oh, okay, well, when the user's in shorts mode, I'll give them shorts, and when they're not, I can understand that context. That's the types of things that we add to the system so they can do the right thing. මේක යාලා ඉක්මනට නැවත හදනවලු. මේක ක්‍රියේටර්ස්ලාගේ පැත්තෙන් මේක ඇත්තටම අවාසියක්. ඇත්තටම. මොකද වීඩියෝස් සමහර විට මට මාව අදාළ නැති කෙනෙක්ට මගේ වීඩියෝ එකක් රෙකමන්ඩ් වෙන්නත් පුළුවන්. ඒක බලලා සමහර විට එයා කැමති වෙන්නත් පුළුවන්, අකමැති වෙන්නත් පුළුවන්. ඒක බලන කෙනාගේ කැමැත්ත. කොහොම හරි ක්‍රියේටර්ස්ලාගේ පැත්තෙන් ක්‍රියේටර්ස්ලාට එයාලගේ channel එක reach වෙන්නයි ඕනේ. viewers-ලාගේ පැත්තෙන් හැබැයි YouTube එක කියන්නේ මොකක්ද? YouTube එක කියන්නේ content creators-ලාට තියෙන තැනක් වුණාට YouTube එකේ videos බලන කට්ටිය තමයි අපිට වැදගත්. එයාලට අවශ්‍ය දේ තමයි අපි දෙන්න ඕනේ. අපිට අවශ්‍ය දේ අපි දාලා හරියන්නේ නැහැ. මේ අප්ඩේට් එකත් එක්ක මම කියන්නේ නැහැ මේ YouTube shorts videos සහ YouTube long form videos වලට ගොඩක් effect වෙනවා කියලා මම හිතන්නේ නැහැ. දැන් recommendation system එක වැඩ කරන විදිහට ඔයාලගේ long form video එකක් තියෙනවා නම් ඔයාලා long form video එකක් දානවා නම් ඒක කෙනෙක්ට recommend වෙන්න නම් ඔයාලගේ වීඩියෝ එක හොඳම quality එකෙන් තියෙන්න ඕනේ. බලන කෙනාට ඒ වීඩියෝ එකේ වටිනාකමක් තියෙනවා. එහෙම තිබුණොත් ඔයාගේ long form videos ටික කට්ටියට recommend වෙනවා. දැන් recommendation system එක වැඩ කරන්නේ එහෙමයි දැනට. ටොට් කියනවා මම කලින් කිව්වා වගේ director එයා ඉන්නේ YouTube recommendation system එක සම්බන්ධව. එයා කියනවා මේක ඉක්මනට යාලා හදනවලු creators-ලටත් බලන කට්ටියටත් දෙකටම දෙගොල්ලන්ටම අවාසියක් නොවි වාසියක් වෙන විදිහට ඉක්මනට system එකක් හදනවා කියලා එයාලා කියලා තියෙනවා. දැනට මේ විදිහටම තමයි system එක යන්නේ. ඉතින් අපි ඉක්මනටම YouTube algorithm update එක ආයෙත් බලාපොරොත්තු වෙමු මේක හදලා. ඉතින් අද මට කියන්න තියෙන එච්චරයි. මගේ YouTube කරන යාළුවන්ට මම හිතන්නේ මේක මම දන්නේ කොහොම මේක ගනීද කියලා. මම හිතනවා හොඳ විදිහකට ගනී කියලා. හැබැයි YouTube shorts කරන්න අතාරින්න එපා. ඊළඟ අප්ඩේට් එකෙන් අනිවාර්යෙන් මේක ෆික්ස් කරලා එවනවා. මම හිතන්නේ මේ ඊළඟ අප්ඩේට් එකෙන් YouTube shorts කරන creators-ලාට content creators-ලාට හොඳ content creators-ලාට YouTube shorts කරන. ඒ කියන්නේ creative අයට මම හිතන්නේ ඊළඟට අප්ඩේට් එකෙන් ලොකු වටිනාකමක් හම්බ වෙයි. ඔයාලගේ videos වලට අනිවාර්යෙන් ලොකු value එකක් හම්බ වෙයි. ඉතින් අතාරින්න එපා කිසිම දෙයක්. මහන්සි වෙලා වැඩ කරන්න. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මම දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න යාළුවොත් එක්ක. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ YouTube shorts tutorial එක තියෙනවා නම් මම උඩින් mention කරන්න. ඒක බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.